hearts beat to the city streets. ඉතින් කොහොමද ඔයාලට ArtMirror channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. චිත්‍ර කරන හැමෝම මාත් එක්ක එකතු වෙලා ඉන්නේ. චිත්‍ර දැනුම වැඩි දියුණු කරගන්න, ඒ හා සම්බන්ධව එක එක පොඩි ටිප්ස් දැනගන්න, ඒ වගේම චිත්‍රවලට ආසාවන් ඉන්න පරණ අය අලුත් අය හැමෝම මාත් එක්ක එකතු වෙලා ඉන්නවා කියලා මම දන්නවා. ඉතින් තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. 2024-25 A level චිත්‍ර විෂය තෝරගත් ඔයාට තමයි අද මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ. කීප දෙනෙක් අහලා තිබ්බා A level විභාගයට ඒකක් ගන්න. චිත්‍ර විෂයට පහසුවෙන් ඒකක් ගන්න මේ අවුරුදු කීපෙදී වැඩ කරන්න ඕනේ කොහොමද කියන එක ගැන පොඩි ක්‍රම කීපයක් කියලා දෙන්න කියලා. ඉතින් අද වීඩියෝ එක ඔයාට ඉතින් දිගටම රැඳිලා ඉන්න ArtMirrorත් එක්ක අපි යමු අද වීඩියෝ එකට. Yeah, the morning is the afternoon. We lay awake in bed. The glass so loud. මම මෙහෙම පටන් ගන්නවා. ඔයා පොඩි කාලේ ඉඳලා චිත්‍ර වලට දක්ෂ කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා O level විභාගයට චිත්‍ර හදාරපු කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම A level විභාගයට අලුතෙන් චිත්‍ර හදාරමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඕනෑම කෙනෙක්ට මම මේ අද කියලා දෙන ක්‍රම කීපය පාවිච්චි කරොත් ඔයා මුහුණ දෙන A level විභාගයට පහසුවෙන් ඒකක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඒ ක්‍රම කීපය මොනවද කියලා අද අපි බලමු. පළවෙනි එක තමයි ඔයා චිත්‍ර විෂය තෝරගත්තේ ඇයි කියන එක ඔයාගේ ඔළුවේ තියාගන්න ඕනේ. ඒකට ඔයා මනස හදාගන්න ඕනේ. ඒ කියන්නේ කලා විෂය ධාරාව යටතේ දේශපාලන විද්‍යාව වෙන්න පුළුවන්, සිංහල, බෞද්ධ ශිෂ්ටාචාරය, ආර්ථික විද්‍යාව මේ ඕනෑම විෂය ධාරාවක් යටතේ සෞන්දර්ය විෂය කාණ්ඩය යටතේ චිත්‍ර විෂය හදාරනවනේ. එතකොට ඒ චිත්‍ර විෂයේදී ඔයාට යම්කිසි හැකියාවක් තියෙන නිසා තමයි ඔයා චිත්‍ර විෂය තෝරගත්තේ. ඔයා O level result එකෙන් A pass එකක් දාලා වෙන්න පුළුවන්, B එකක් C එකක් අරගෙන ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඒ යම්කිසි සාර්ථකත්වයක් ඔයාට දැනෙන නිසා තමයි ඔයා A level විභාගයටත් මම ඉදිරියට මේක දියුණු කරගන්නවා කියලා හිතලා තමයි ඔයා චිත්‍ර විෂය තෝරගන්න. ඉතින් මේ තෝරගත්ත විෂය තුල කොහොමද සාර්ථක වෙන්නේ කියලා කතා කරොත් අනිවාර්යයෙන්ම සාර්ථක A පාස් එකකට යනවා කියන එක. පාඩම් කරන මේසේ ළඟ ගහලා තියාගන්න ඕනි. අනිත් විෂයන් දෙක වගේම චිත්‍ර වලටත් මම A එකක් ගන්නවා කියලා. ඒක එච්චර අමාරු නැහැ. මොකද ඔයා කරන්නේ සෞන්දර්ය විෂයක් නේද? අපි අනේ සබ්ජෙක්ට් ගත්තාම අපි තියරි කටපාඩම් කිරීම ඒ වගේ දේවල් නේ. හැබැයි ඔයා චිත්‍ර විෂය තෝරගෙන කරගෙන යන ළමෙක් විදිහට සතුටු වෙන්න ඕනි කාරණාවක් තියෙනවා. ඒ තමයි ඔයා මේ කරන්නේ තමන් කැමති තමන්ට ඇති සහජ හැකියාවෙන් තියෙන සබ්ජෙක්ට් එකක්. ඉතින් සෞන්දර්ය විෂයකට යම්කිසි ළමෙක් ඇලුම් කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ ළමයාට ඒ පාස් එකක් ගන්න එක එච්චර අමාරු දෙයක් නෙමෙයි. ඉතින් ඒක හොඳට කළමනාකරණය කළා අවුරුදු කීපේ වැඩ කරොත් ඒක හොඳට ඔයා හිතන සාර්ථකත්වය ළඟා කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මට කියන්න ඕනි පළවෙනිම කාරණේ ඔයාගේ මනස හදාගන්න ඒ පාස් එකට යනවා කියන එක. අනිත් කාරණේ තමයි විෂයට දැඩි කැමැත්තක් ඇල්මක් දක්වන්න ඕනේ. කිසිම පීඩනයක් නැතුවනේ අපිට කරන්න පුළුවන් නේද? ඔයා අනිත් සබ්ජෙක්ට් දෙකම වැඩියෙන් පාඩම් කරන්න තියෙන සබ්ජෙක්ට් දෙකක් තෝරගත්තා කියලා. ඉතින් ඒ ආශ්‍රිත ඔයා මේ වගේ සෞන්දර්ය විෂයක් තෝරගත්තා කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාගේ මනස ගොඩක් වෙලාවට නිරවුල් වෙනවා නේද? චිත්‍ර අඳිනවා, අපේව පාට කරනවා නේද? ඒ වගේ දේවල් හොයා බලනවා. මේ වගේ පාටත් එක්ක ඔයා ගත කරන ජීවිතය අවුරුදු දෙක ගොඩක්ම පීඩනයකින් තොරව ඔයාට සාර්ථක ගමනක් යන්න පුළුවන්. අනිත් ක්‍රමය තමයි ඔයා මේ අවුරුදු දෙක තුල පාඩම් කරද්දී අනෙක් විෂයන් දෙකට වගේම චිත්‍ර විෂයටත් වැඩි සැලකිල්ලක් දක්වන්න. ඔයා දක්වන සැලකිල්ල ඔයා ඒ විෂයට දෙන තැන අනුව තමයි ඔගේ සාර්ථකත්වය තීරණය වෙන්නේ. ඉතින් මම කලින් වීඩියෝ වලත් මේ ගැන ගොඩක්ම පැහැදිලි කරලා තියෙනවා. විභාගයේ ලඟ වෙද්දී මොන වගේ ටිප්ස්ද පාවිච්චි කරන්න ඕනේ කියන ඒවා. ඉතින් ඕගොල්ලන්ට ඒ වීඩියෝත් බලන්න පුළුවන්. මම පල්ලෙහා ලින්ක්ස් දාන්නම්. ඕගොල්ලන්ට කරන්න පුළුවන් එක ක්‍රමයක් තමයි
ඕගොල්ලෝ දැන් මේ දවස් ටිකේ ඉස්කෝලේ යනවනේ. ඔයාලට නිවාඩුවක් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ කාලය තුල තමයි ඔයාලත් පාඩම් කරන්න ඕනි. මොකද 2025 A level ඔයා ටාගට් කරනවා නම් ඒ විදිහට 24 නම් එහෙම ඒ විදිහට ඕගොල්ලෝ චිත්‍ර විෂයට යම්කිසි බරක් දෙන්න කළමනාකරණය කරගන්න. ඉතින් ඕගොල්ලෝ උදේ හවස යනවා නම් පාඩම් කරන්න කාලයක් නැහැ කියලා ඔයාලට හිතනවා නම් ඒක ඔයා මැනේජ් කරගන්න ඕනේ. තියරි කොටස් බලා ගන්න ඕනේ. යුරෝපා කලා ඉතිහාසය, ඉන්දියාව, ලංකා කලා ඉතිහාසය. මෙන්න මේ තියරි කොටස් පාඩම් කරන්න ඔයාලට පුළුවන් සතියේ දවස් 5. නේද? ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉස්කෝලේ ඇවිල්ලා පන්ති ගිහිල්ලා ඇවිල්ලා අපි කියමු වැඩ පටන් ගන්නේ 7ට කියලා. එහෙම නැත්නම් 6ට කියලා. හවස 6 ඉඳන් ඔයාලට පුළුවන් 10 විතර වෙනකම් ඒ තියරි කොටස් පාඩම් කරන්න. මොකද තියරි කොටස් පාඩම් කරන ළමෙක්ට ඒ වෙලාව හොඳටම ඇති. මොකද පැය 3ක් 4ක් තියෙන්නේ. යුරෝපා කලා ඉතිහාසයට පැයක්, ඉන්දියා කලා ඉතිහාසයට පැයක්. ඒ වගේ ඔයාලට වෙන් කරගෙන පාඩම් කරන්න පුළුවන්. තව කෙනෙක්ට කරන්න පුළුවන් ඉරාවේ බලා ඇඳීම පෙන්සිල් ස්කෙච් එකක් කරන්න. අඳින්න හුරු වෙන්න, පාට කරන්න වගේ දේවල් ඕගොල්ලෝ උදේ වරුවක කරන්න. ඒ කියන්නේ ඕගොල්ලෝ දැන් සෙනසුරාදිරිද වගේ තියෙනවනේ. එතකොට සෙනසුරාදිරිදා දවල් වරුවක, උදේ වරුවක, හවස් වරුවක වගේ ඔයාලට ඒවා අඳින්න පුළුවන්. පාඩම් කරන කොටස් රැට කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ ක්‍රම පාවිච්චි කරන්න පුළුවන්. මොකද කාලය කියන එක ගොඩක් වැදගත්. අවුරුදු 2 කියන එකමනින් වේගෙන් යනවා. ඉතින් ඒක හොඳට මතක තියාගන්න. මොකද යුරෝපයෙන්, ඉන්දියාවෙන්, ලංකා කලා ඉතිහාසයෙන් තියෙන පාඩම් කොටස් ගොඩක් තියෙනවා. ඒවට ෂෝට් නෝට් හදාගෙන ඒව පාඩම් කරන්න පුරුදු වෙන්න. හරිද? ඒ කියන්නේ තව කාලය තියෙනවා කියලා හිතන්න එපා. ඔයාට මේ තියෙන මොහොත තමයි හොඳම වෙලාව. ඒ වෙලාවෙන් හොඳටම ප්‍රයෝජනයක් ගන්න. ඔයා කැමති ද්‍රව්‍ය බල ඇඳීමක් අඳින්න පුළුවන්. මානව රූපයක්, ඔයා මෝස්තර කරන කෙනෙක් නම් මෝස්තරයකට සුදුසු මල් මෝස්තරයක්, ඒ වගේ දේවල් අඳින්න පුළුවන්. ඉතින් අර මං කලින් කිව්වා වගේම පීඩනයක් නැතුව කරන්න පුළුවන් එකම සබ්ජෙක්ට් එක තමයි මේ සෞන්දර්ය විෂයන් කියන එක. ඉතින් ඒක හොඳට මතක තියාගන්න. ඇල්මක් ඇතුව මේ චිත්‍ර විෂය හදාරන්න. එතකොට ඔයාට පහසු වෙන්නේ ඒකක් ගන්න. අනිත් ප්‍රධානම දේ තමයි මට කියන්න ඕනි උනේ මෙන්න මේ කාරණේ. ඕගොල්ලෝ 2025 A level කරනවා නම් 24 A level මේ අවුරුද්දේ A level කරනවා නම් අනිවාර්යයෙන්ම දැම්ම ඉඳන්ම අඳින්න පුරුදු වෙන්න. ඒ අඳිනම කියන එක පාට කරනවා කියන එක අපිට හෙට විභාගේ තියෙනවා කියලා අද පුරුදු වෙන්න බෑ. ඒක මම කලින් වීඩියෝ වලත් කියලා තියෙනවා. නිරන්තරයෙන් අභ්‍යාස කිරීම මගින් තමයි ඕගොල්ලෝ අතේ හුරුව හදාගන්නේ. චිත්‍රවලට මෝස්තර කරන කෙනෙක් නම් නිරන්තරයෙන්ම මල් මෝස්තර, කුෂන් කවර වලට මෝස්තර, තෙල බන්දේසි වලට මෝස්තර, මේ වගේ එක එක මෝස්තර හොයලා අඳින්න පුරුදු වෙන්න. මානව රූප කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පාස් පේපර් පොත් තියෙන ඕනි තරම් ඒවැ තියෙන මාතෘකා වලට අඳින්න. ඇඳලා හුරු වෙන්න, අතේ හුරු හදාගන්න. අඳින්න කියන්නේ ඕගොල්ලෝ මේ A4 කඩදාසි වල වගේ අඳින්න යන්න එපා. සාමාන්‍ය ටිකක් ලොකු කොළ කඩදාසි වල අඳින්න පුරුදු වෙන්න. මොකද විභාගෙට එන්නේ ඒ වගේ ප්‍රමාණයේ කඩදාසිනේ. A3 කොළවල වගේ අඳින්න පුරුදු වෙන්න. චිත්‍ර කියන දේ නිරන්තරයෙන් අභ්‍යාස කිරීම මගින් තමයි ඔයගොල්ලෝ හුරු වීම සිද්ධ වෙන්නේ. ඉතින් ඒක ලබන සතියේ විභාගෙ තියෙනවා කියලා මේ සතියේ පුරුදු වෙලා අඳින්න බෑ. ඔන්න ඔය කරුණු කීපේ තමයි මට කියන්න ඕනි වුණේ. මොකද චිත්‍ර කියන දේ ඇත්තටම අර අමාරු විෂයක් නෙමෙයි. අඳින්න දන්න ඔයා හැකියාවක් තියෙන ළමෙක් නිසානේ චිත්‍ර තෝරගත්තේ. ඉතින් ඒක නිරන්තරයෙන්ම පුහුණු කරගන්න. ඔයාට වෝටර් කලර්ස් එච්චරම පුරු නැත්තම් වෝටර් කලර්ස් වලින්ම ඇඳලා පුරුදු වෙන්න. ගොඩක් වෙලාවට අනිත් විෂයන් පාඩම් කරලා මහන්සි තියෙන වෙලාවක චිත්‍රයක් අඳින්න. ඉතින් ඒ වගේ දේවල් පොඩි කාලයක් තුල ඔයා චිත්‍ර විෂයට යම්කිසි තැනක් හොයාගත්තොත් අනිවාර්යයෙන්ම ඒකක් ගන්න එක අමාරු දෙයක් නෙමෙයි. සිලබස් එකේ නෝට් නැත්තම් මම ඉස්සරහට ඒ වගේ නෝට් ඔයාලට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද එක පාඩම් අමාරු පාඩම් කොටස් මම channel එකේ තුලින් ඉදිරිපත් කරන. ඉතින් ඔයාලට ඒව බලන්නත් පුළුවන්. අනිත් දේ තමයි ඕගොල්ලන්ට නෝට් නැහැ කියලා පාඩම් කරන්න නැතුව ඉන්න එපා. කවදාවත් කවුරුවත් නෝට් එකක් ගෙනත් දෙන්නේ නැහැ අතට. ඔයා තමයි මහන්සි වෙලා හොයාගෙන බලා ගන්න ඕනේ. මොකද උසස් පෙළ විෂයේදී අපිට අච්චු පොත් නැහැනේ. ඒතරම අමතර පොත් වලින් තමයි සිලබස් එක ඔයාලට පුළුවන් PDF එක ඩවුන්ලෝඩ් කරගෙන ගුරුවත් පොත ඩවුන්ලෝඩ් කරගෙන ඒකේ මොන වගේ පාඩම්ද උසස් පෙළ විභාගෙට තියෙන්නේ කියලා බලන්න. YouTube channel ඕන තරම් තියෙනවා මේ වගේ පාඩම් කියලා දෙන. ඉතින් ඕනි තරම් ඔයාලට ඒව බලන්න පුළුවන්. නෑ කියලා පරාජය එහෙම් පිටිම බාර ගන්න එපා. තියෙන දේ පරිමෙන් ප්‍රයෝජනයක් ගන්න. ඉතින් කවුරුවත් ඔයාට නෝට් ගෙනත් දෙන්නේ නෑ ළඟට. ඔයාම තමයි හොයලා ඒවා පාඩම් කරගන්න ඕනේ.
ඉතින් ඔන්න ඔය කරුණු ටික තමයි මම ඔයාලට කියන්න ඕනේ උනේ. මොකද චිත්‍ර විෂයට පහසුවෙන් එකක් ගන්න මම හිතනවා ඔයගොල්ලන්ට මේ කරුණු ටික ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ channel එක තුලින් දාන්න. එහෙනම් අදට ගිහින් එන්න. සුබ දවසක්.